ආයුබෝවන්. ඔය ඉතින් අදත් එක තුල එන්නේ N1LK YouTube channel ගැන අලුත්ම WhatsApp trick ගැන කියලා දෙන වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයාගේ යාළුවෙක් කවුරු හරි WhatsApp එකේ status එකක් දාලා delete කරොත් ඔයාට ඒක බලා ගන්න පුළුවන් වෙන විදිහ වැඩක් තමයි අද මම කියලා දෙන්න යන්නේ. ඒ කියන්නේ ඔයාගේ කවුරු හරි යාළුවෙක් status එකක් දාලා delete කරාට ඔයාට මේ WhatsApp status එක පෙන්නනවා. ඉතින් අන්න ඒක බලා ගන්න නම් මේ වීඩියෝ එක අන්තිම වෙනකන් skip කරන්න නැතුව දිගටම බලාගෙන ඉන්න. ඉතින් මේ වගේ වීඩියෝ හැමදාම ඔයාලට ගෙන්න ගන්න ඕන. යට තියෙන රතුපත් subscribe button එක press කරලා ඉතින් පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා. ඔයාගේ යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක ලස්සනයි හොඳයි කියලා හිතෙනවා like එකක් දාන්නත් අමතක කරන්න එපා. අපි වැඩි කතා නැතිවම වීඩියෝ එකට. ඉතින් මේකට අපි මුලින්ම WhatsApp එක වෙනුවට mod WhatsApp එක download කරගන්න ඕන. ඉතින් මේ mod WhatsApp download කරගන්න පුළුවන් links මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් මේ විදිහට කැමති mod WhatsApp එක download කරන open කරගන්න. ඒක open කරගත්තාට පස්සේ ඔයාලට මෙතන 33ක් බලා ගන්න පුළුවන් උඩම අයිනේ තියෙනවා. අන්න ඒ කොටක පාරක් ඔයා ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ ඔයාලට මෙතන පළවෙනියට බලා ගන්න පුළුවන් FM mods කියලා එකක් තියෙනවා. අන්න ඒ කොටක පාරක් ඔයා ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ මෙතන ඔයාලට දෙවෙනියට බලා ගන්න පුළුවන් privacy and security කියලා option එකක් තියෙනවා. අන්න ඒ කොටක පාරක් ඔයා ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට යටට යනකොට දෙවනියට බලා ගන්න පුළුවන් ස්ටේටස් කියලා එකක් තියෙනවා. ඒක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන hide view status කියලා. අන්න ඒකට පල්ලෙහා ඔයාලට බලා ගන්න පුළුවන් anti delete status කියලා එකක් තියෙනවා. අන්නේ anti delete status කියන එකේ මෙන්න මෙතන මේ තියෙන ටික් එක ඔයාගේ off වෙලා තමයි තියෙන්නේ. ඔයාගේ මේ විදිහට off වෙලා තියෙන ටික් එක ඔයා මේ විදිහට on කරගන්න ඕන. ඒක on කරගත්තාට පස්සේ ඔයාගේ යාළුවෝ දාන status delete කරත් ඔයාට පෙන්නනවා. ඉතින් අන්න ඒ විදිහට තමයි කට්ටිය delete කරපු status අපි phone එකකින් බලන්නේ. මේ වීඩියෝ එක මෙතනින් අදට නිමා වෙනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා ඔයාගේ යාළුවන්ටත් වටිනවා කියලා හිතෙනවා share කරන්න අමතක කරන්න එපා. වීඩියෝ ලස්සනයි කියලා හිතෙනවා like එකක් දාන්නත් අමතක කරන්න එපා. මේ වගේ හැමදාම වටින වීඩියෝස් ඔයාලට ගෙන්න ගන්න ඕන. යට තියෙන රතුපත subscribe button එක press කරලා ඉතින් පැත්තේ bell icon එක click කරලා තියාගන්න. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාට සුබ දවසක්.